දැනෙන ස්වභාවය කියන එක හිතන්න එක නිකම් රේඛාවක් වගේ තියෙන්නේ. ඒක දැනෙන ස්වභාවය රේඛාවක් වගේ තියෙන. ඒක නිකම් මේ හිතට ගන්න විදියට දැනෙන ස්වභාවය රේඛාවක් වගේ තියෙනකොට දැන් මේක හරියන්නේ මේක හොඳයි වගේ ඒවා එන්නේ මේක අමාරුයි වගේ ඒවා වෙන්නේ හිතෙන්. ඒ වුණාට දැනෙන ස්වභාවය ඒ විදිහටම රේඛාවක් වගේ තියෙනවා. හිත කියන එක මුලින් ඒක අමාරු වුණාට පස්සේ ඒකට පුරුදු වෙනවා. එතකොට ආයෙත් අර දැනෙන්නේ එකම විදියකට. හිත කියන එක පස්සේ ඒකට පුරුදු වෙනවා. ඒ වුණාට දැනෙන ස්වභාවය මුලින් දාන්න එකම විදියට. ඒක මොකක් වුණත් අමාරුකුත් නැහැ, ලේසියකුත් නැහැ විදිහට තමයි දැනෙන ස්වභාවය එක දිගට යන්නේ. ඒ වුණාට මයින්ඩ් එකෙන් මේක අමාරුයි මේක ලේසි කියලා එන්නේ මයින්ඩ් එකෙන්. ඒ වුණාට මේ මයින්ඩ් එක වුණත් පස්සේ ආයෙත් ඒකට හුරු වෙලා ඇඩ්ජස්ට් වෙලා එන්නේ දැනෙන ස්වභාවයට. ඊට පස්සේ මයින්ඩ් එක වුණත් ආයෙක ඇක්සෙප්ට් කරලා ඒ විදිහට මේක හොඳයි වගේ. දැන් උදාහරණයක් කියනවා නම් කකුලක් නැති වුණා කියමු මොන හරි අසනීපයක් වෙලා හරි ඇක්සිඩන්ට් එකක් වෙලා හරි කකුල කැපුවා කියමු. ඊට පස්සේ අපි ටිකක් කල් ගියාට පස්සේ අපි දකිනවා ඒක ගානක්වත් නැහැ අර ඒකත් අර ටිකක් කල් ගියාට පස්සේ ගානක් නැති වෙන එකයි මුලින් කකුල කැපුවාම අමාරු වෙන එකයි දෙකක් වුණාට ඒ මනුස්සයාට මුලින් කකුල තිබුණත් නැතත් එකයි. දැනෙන ස්වභාවයේ කකුලක් අවශ්‍ය නැහැ. කකුල තිබ්බත් එකයි නැතත් එකයි. උනාට මයින්ඩ් එකට කකුලක් ඕනේ. ඒකයි. ඒ මනුස්සයා මුලින් දාන්න කකුලක් නැති එකට ප්‍රශ්නයක් නැහැ යාට. ඒ වුණාට අර යාගේ මයින්ඩ් එකට කකුලක් ඕනේ. ඒක මෙහෙම කිව්වොත් දැන් කම්පිතේ අකම්පිතේ තමයි ඔය එකම ස්වභාවය කියන්නේ. ඒක සනවල් කියන්නේ අනිත් ඔක්කොම කම්පිතය මයින්ඩ් එකෙන් හදලා ගන්න. එහෙම කිව්වොත් හරි නේද? ඒකම ඒ කියන්නේ දැන් අපි එකම ස්වභාවය කියන එක අකම්පිතය වගේ. ඒ මයින්ඩ් එකෙන් කම්පණය වෙන්නේ හැමදේම කම්පන හදලා ගන්න. හැබැයි හරි ආශ්චර්යයක් ඔය ඒ කකුලක් නැති වුණාට පස්සේ ඒ මනුස්සයා ඇත්තටම hina වෙලා ඒක සාමාන්‍ය දෙයක් බවට පත් වෙලා සාමාන්‍ය විදිහට ඉන්නවා. බලන්න හිතේ තමයි කකුල තියෙන්නේ බලනකොට නේ. එහෙම හරියනවා. ඒ කියන්නේ මුලින් වුණත් එයාට hina වෙලා කකුල නැති වෙන මොහොතේ hina වෙලා සතුටින් ඉන්න පුළුවන්. ඒ වුණාට එයාගේ මයින්ඩ් එක වැඩ කරනවා. ඒකයි ඉන්න බැරි. ඒ වුණාට දැන් මාසයක් ගිහලා එයාට ඒක හරියනවා කියන එක y නම් මුලින් තියෙන x නම් x එකයි y එකයි සමානයි. මයින්ඩ් එක තමයි ඒක වෙනස් කරන්නේ. තමයි පුදුම කියන්නේ සර්මායි දැන් මයින්ඩ් එක හැදලා තියෙන්නේ බලනකොට සිතුවිලිත් හැදලා තියෙන්නේ ඔය කම්පන එකට එකතු වෙලා ආපු නිරූපණ ටිකක්ම තමයි. හැබැයි ඇත්තටම කම්පන වලට යටින් තියෙන කම්පනේ අපිට අසු වෙන එක නේද ඔය අවසානයේදී උත්තරයට එන්නේ මේ අවබෝධය තුළ. මේකම ස්වභාවයක් නේ යටින් තියෙන එක දැනෙන ස්වභාවයක් හැබැයි ඒකෙත් ඉන්නේ. අකම්පනෙත් දැනෙනවා කියන්නේ. අඤ්ඤී කියන ස්වභාවයනේ. ඒ කියන්නේ සංඥා හැමතිස්සෙම දෙයක් නිරූපණය කරනවා. සංඥාවක් විදිහට ආලෝකයේ සත්‍ය වගේ සිතුවිලි වගේ. හැබැයි බුදුන් වහන්සේ පෙන්නන මේක අඤ්ඤා කියන පැත්ත. සංඥා නෙමෙයි. ඒ එකම ස්වභාවය තමයි අඤ්ඤා කියන පැත්ත වෙන්නේ. අකම්පිත පැත්ත. අඤ්ඤා සාමීතීන්ද්‍රිය ඒක දැනෙන ගන්නවා කියනවා. අඤ්ඤීන්ද්‍රිය ඒක තමයි පෙන්වන්නේ. ඒ අකම්පිත පැත්තම අඤ්ඤතාවය කියලා පෙන්වනවා. ඊට පස්සේ අර ඒක යටින් තියෙන බේස් එක පේනවානේ. අර උඩින් අර සිතිවිලි වලින් පෙන්නපු අර කම්පිත ඔය දැන් ඕනම කෙනෙක්ට ප්‍රශ්නයක් එනවා නම් එයාට ප්‍රශ්නේ ආපු ගමන් හරි අමාරුයිනේ. ඒ වුණාට කාලෙත් එක්ක එයාට ඒක ප්‍රශ්නයක් නෙමෙයි වගේ එයාට ඒක පුරුදුයි වගේනේ. ඒ කියන්නේ අර මයින්ඩ් එකේ අර ඒ දඟලන ගතිය අඩු වෙලා ආයෙ නිකන් මයින්ඩ් එක සෙටල් වෙනවා. හැබැයි මුලින් ඉඳන්ම එයාට ඒක ප්‍රශ්නයක් නෙමෙයි. මොකද මුලින් ඉඳන්ම අර මයින්ඩ් එක නැති ස්වභාවයට ඒක එහෙම ප්‍රශ්නයක් නැහැ. හැබැයි මයින්ඩ් එක වැඩ කරන නිසා ඒ මයින්ඩ් එක වැඩ කරලා ඒක සෙටල් වෙන්න යන කාලේ තමයි ප්‍රශ්නෙට යන්නේ. මේ ලෝකෙ තියෙන ඕනම දෙයකට ඒක වෙන්නේ. මයින්ඩ් එක හරි කාලයක් ගන්නවා.
ඒ කියන්නේ මයින්ඩ් එක ඒකට යන කාලෙත් සමහරට ඒත් තේරෙන්නේ නැහැ. සමහර ඒ ඇත්තටම ගිනි ගොඩකනේ බලනකොට නේද? සමහරට තේරෙන්නේ නැහනේ. හැබැයි ඔය ස්වභාවය දැන් සමහර කියපු ස්වභාවය ඒ මුලින් එයා මයින්ඩ් එකෙන් දුක් විඳලා පස්සේදී ඒක සාමාන්‍ය වෙනකොට හැබැයි ඒක එතකොට තේරෙනව නේද මේක නේචරේකේම ඒක සබහාදාමයේ මේක ධර්මතාවයක් වගේ නිකන් මේක මෙහෙම වෙන සිස්ටම් එකක්. හැබැයි ඒක අවබෝධ නොවීම තුළ අපි දුක් විඳින එකක් නේ. එතනාරණ වහන්සේ දැන් ඒක දැන් ප්‍රශ්නයක් මොකක් හරි එනකොට මුලින්ම ඒ ෆේස් කරන මොහොතේ එයාට ඒක ප්‍රශ්නයක් නෙමෙයි. ඒකට මයින්ඩ් එකට ප්‍රශ්නයක්. ඒ මයින්ඩ් එක සෙටල් වෙලා ඉන්නේ නැ. ඒ අවබෝධය නැතිකම දැන් සාමාන්‍ය මිනිස්සුක ඕක දන්නේ නැහැනේ ධර්මතාවය අවබෝධයක් නැහැනේ. ඒතර එයා ගන්නව මයින්ඩ් එකම නේද? ඔව් මයින්ඩ් එක ගන්නෑ. ඒකයි මේ මයින්ඩ් එකට කාලයක් කියලා ආයේ ඒක කමක් නැහැ වගේ ඉන්නේ. ඔව්. දැන් ඒක දැන් සරණා දැන් මේක වැටුණාට පස්සේ දැන් ඒතකොට ඒ කෙනාට තේරෙනවා මේක දැන් මයින්ඩ් එකෙන් මෙහෙම ආවට මේක පස්සේදී මෙහෙම වෙන්නේ කියලා. ඒතකොට ඇත්තටම යාට ලොකු සැනසීමකුත් තියෙනවා නේද? දරුවා. ඔව් ඒ කියන්නේ ආරණ වහන්සේ හැම වෙලේම මේ සැනසීම තියනවා. මයින්ඩ් එක නිසා තමයි ඒක අර කාලයක් අරගෙන ආය එහෙම වෙන්නේ. නැත්තම් මුලින් ඉඳන්ම මේ සැනසීම හැමදාම හැම විදියටම තියෙනවා. ඒක මුලදී ඒ කියන්නේ අවබෝධ වුණාට පස්සේ ඒක බලාගෙන ඉන්නවා. ඒක තමයි හිත දිහා බලාගෙන ඉන්න කියලා කියන්නේ. මේ ඒක බලාගෙන ඉන්නවා ඊට පස්සේ ඒ කියන්නේ ප්‍රශ්න එනකොටම ප්‍රශ්නයක් නෙමෙයි. අන්න ඒ වගේ වෙන්නේ. ඒක අර තව අර මයින්ඩ් එක වොච් කරලා ඒක රිතම් එක ඒක හරියටම අවබෝධ වෙනකොට තව එතකොට අරක එනකොට එනවා ආවත් එකයි නැතත් එකයි වගේ. ඔව් ඒක විතරයි තියෙන්නේ. එහෙම. එතකොට තමයි ඒක ඔබතුමිය කියන්නේ ඒක රේඛාව වගේ කියලා පෙන්නන්නේ. ඔව් ඒ රේඛාව ඒ විදිහටම තියෙනවා. තව යනකොට රේඛාව බවට පත් වෙනවා. ඒ කියන්නේ සරණමානකෙන් අදහස් කරන්නේ වෙනස් නොවන ස්වභාවයක් ගැන. අතුලාන්තයෙන් යට අවදියක් කියන එක තමයි කියන්නේ. ඒ අවදිය තියෙන්නේ එතනම තමයි නේද වෙනස් නොවන ස්වභාවය. ඒක දැනෙනවා නේද අතුලාන්තයෙන් මොන විදියට මොන දේ සිද්ධ වුණත් ඒක අර සුඛේ නැති වෙන්නේ නැහැ නේද? අර අවබෝධය තුළින් මතුවෙනව නේද ඒ සුඛයක්. ඒ කියන්නේ කියන්න ඕනම දැන් මේ ධර්මය අවබෝධ වෙන්නේ නැති අයත් ඉන්න මේ රේඛාවෙම තමයි. ඒත් ඒගොල්ලෝ මයින්ඩ් එකේ ධර්මයක් ගැන දන්නේ නැති අය වුණොත් ඒක ඒගොල්ලන්ට හැම මිනිස්සෙක්ට හැම ජීවියකටම මේ රේඛාව තියෙනවා. ඒ වුණාට මයින්ඩ් එක නිසා ඒක රේඛාව අහුවෙන්නේ නැති එකක් වෙන්නේ. හැබැයි අර සැරිසර එක දානවා ඒත් අර ඒක මයින්ඩ් එකේ පවර් එක නිසා ඒක අහුවෙන්නේ නැති එක තියෙනවා. ඒක අර මේ ඔව් ඒ කියන්නේ ඇත්තටම සරමාගේ මේ දැන් අර දැන් අපි අවදිය කියලා කතා කරන්නේ ඒ තැනට අවදි වීම තමයි නේද? ඒ කියන්නේ මේ අපි කියන්නේ මේ අභ්‍යන්තරයෙන් අර සුඛයක් කියනවනේ මොන දේවල් මොන විදිහට සිද්ධ වුණත් අර සුඛේ නැති වෙන්නේ. ඒ කියන්නේ අර අවබෝධය තුළින් එයාට කොන්ෆිඩන්ස් එකක් තියෙනවා නේද? දන්නව නේද මේ ස්වභාවය මේක ඔක හරියනවා කියලා. එහෙම එකක් කියනවා. ඒකෝර මොන විදියට මොන දේ සිද්ධ වුණත් අතුලාන්තයෙන් අර අවබෝධය තුළින් ආපු රැකවරණයක් වගේ. ඒ කියන්නේ ඒක ප්‍රශ්නයක් නෙමෙයි වගේ. අර ඒක කියන්නත් බෑ කාටවත් නේ. ඔව් ඒක අර කාලයක් යනකොට රේඛාවට ලං වෙලා රේඛාව බවට පත් වෙනවා. ඒකෝට මයින්ඩ් එකක් ඇත්තෙම නැහැ.